සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකකින් ආවා. ඉතින් මම අද ඔයාලට අරන් ආවේ කොහොමද Wi-Fi router එක PC එකට කනෙක්ට් කරලා antenna settings වෙනස් කරගන්න කියලා. ඉතින් ඒක ඇත්තටම වැදගත් වෙයි. මොකද ඔයාලට 4G signal ගොඩක් අඩු නම් ඔයා ඉන්න තැනට අපි මෙතනින් ගිහලා වෙනස් කරලා අපිට එළියෙන් උනත් antenna එකක් ගහන්න පුළුවන්. මොකද මෙතන settings වලින් අපි මේක වෙනස් කරගත්තේ නැත්නම් අපි antenna එකක් ගැහුවට වැඩක් නැහැ. ඒ සිග්නල් එක එන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා මෙතන මුලින්ම මම රතු පාටින් මාක් කරලා තියෙන IP address එක 192යි ඒ නම්බර් එක. ඒක ඔයාලගේ browser එක open කරලා search කරගන්න. ඉතින් මේ වීඩියෝ එකත් යාළුවෝ අතර share කරගන්න. ඒගොල්ලන්ටත් වැදගත් වේවි. ඉතින් මෙන්න මේ වගේ එකට තමයි ඔයාලා එන්නේ. ඉතින් ඔයාලට පේනවා එතන ගියාට පස්සේ කොනේ වදින settings කියලා එකක්. අපි ඒක ක්ලික් කරනවා. එතන මේ විදිහට username password දෙන්න තියෙනවා. ඉතින් ඔයාලගේ router එකේ පිටිපස්සේ මේ විදිහට ගහලා තියෙ එකේ user එකට user කියන එකමයි password එක වෙනස් වෙනවා. ඉතින් ඔයාලා මේ දෙක password username දීලා එතන log වෙන්න. මතක තියාගන්න ඒක Wi-Fi key එක නෙමෙයි. එතනින් යට තියෙන්නේ. හරි මම ලොග් වුණා. ඔයාලට පේනවා දැන් අපි මේ ඇවිල්ලා තියෙනවා settings වලට. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඕන වෙනසක් කරන්න පුළුවන්. අපේ එතකොට password උනත් මාරු කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඔයාලා මේ යටම tab එකට යන්න. එතන system කියන එක ඇතුළට ගියාට පස්සේ තමයි ඔයාලට antenna settings එක තියෙන්නේ. ඔයා ක්ලික් කරගන්න ඔයාලට පේනවා මේ අපිට මේ විදිහට select කරන්න පුළුවන් කොහොමද කියලා. ඔයාලට පේනවා මේ මෙතන තියෙනවා antenna 1 2 කියලා. ඉතින් අපි මෙතනින් ඇදලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා antenna 1 එකෙන් දෙන්නත් පුළුවන්, antenna 1 2 දෙකෙන් දෙන්නත් පුළුවන්. නැත්තම් මේ antenna එක නැතුව මේක ඇතුලෙන් signal එන විදිහට ගන්නත් පුළුවන් internal antenna. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? දැන් මම antenna 1 එක තමයි මේක දුන්නේ. දුන්නාම ඔයාලට පේනවා antenna 1 කියන්නේ මේක sim tray එක SIM එක වැදෙන පැත්තේ port එකට තමයි antenna 1 එක කියන්නේ. ඉතින් මම ඒක දීලා apply කරා. ඊට පස්සේ ඔයාලට තේරෙනවා මේක වෙනස් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මොනවා හරි antenna එකක් connect කරනවා නම් මෙන්න මේ විදිහට ඔයාලා එක port එකක් හරි port දෙකම හරි select කරලා ඒ විදිහට තමයි වෙනස් කරගන්න ඕන. නැත්නම් තමයි ඇත්තටම signal එක අපේ router එකට එන්නේ. එහෙම නැතුව මේක කොච්චර antenna connect කරත් වැඩක් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා. මේක යාළුවෝ අතරත් බෙදා ගන්න. මොකද නොදන්න අය ඉන්න පුළුවන්. එයාටත් මේක ප්‍රයෝජනවත් වේවි. ඉතින් ඉස්සරහටත් අලුත් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අලුත් වීඩියෝ එකෙන් හමු වෙනකන් අදට සමු ගන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.